අසීමිත බාධා මැද්දේ මේ ආණ්ඩුවේ මර්දනයට බය නැතුව සැබෑ ජන මතය නියෝජනය කරන මගේ ආදරණීය අම්මා තාත්තා සහෝදරා සහෝදරිය, අපි ඔබට හිස නමා ආචාර කරනවා. ඔබේ හයියට, ඔබේ ශක්තියට, ඔබේ ආත්ම ශක්තියට කියන එකත් අපි ඔබ තමුන්නාන්සේලාට මතක් කරනවා. අපි වග මගේ ආදරණීය අම්මේ තාත්තේ, අපේ පෞද්ගලික අරමුණු නෙවෙයි, අපි නියෝජනය කරන කඳවුර වගේම මේ රටේ ජනතාව ජනතාවගේ අවශ්‍යතාවය ඉෂ්ට කරන්න අවශ්‍ය ඕනෑම මොහොතක ජනතාවාදී අරගලයකට නායකත්වය දෙන්න අපේ දේශපාලන බලවේගය සූදානම් කියන එක අපි පණිවිඩයක් දෙනවා. අද නුගේගොඩට ලක්ෂ සංඛ්‍යාත අම්මා තාත්තා සහෝදරවරුන් මිත්‍රවරුන් එක් රාශී වෙලා ඉන්නේ. අන්න ඒ පණිවිඩය ලබා දෙන්නේ කියන එක අපි ආණ්ඩුවට මතක් කරනවා.